Hello, so how are you? සමහරවිට ඔයා අහලා ඇති නේද මේ ඔයාට වැඩ කරන්න පුළුවන් නේද? ඔයාට එන්න පුළුවන් නේද? ඔයාට උදව් කරන්න පුළුවන් නේද? ඔයාට තේරුම් ගන්න පුළුවන් නේද? ඔයාට පුළුවන් නේද ඔහුට අවවාද කරන්න? ඔය වගේ අදහස් ඔයා සිංහලෙන් කියනවනේ. දැන් මෙතන මම දීලා තියෙන පළවෙනි වාක්‍යය තමයි ඔයාට වැඩ කරන්න පුළුවන් නේද? මේ පළවෙනි කොටස. ඒ කියන්නේ මෙන්න මේ කොටසින් දෙන්නේ ඔයාට වැඩ කරන්න පුළුවන් කියන අදහස. ඕකේ? දැන් මේ can වලින් තමයි පුළුවන් කියලා කියන්නේ. ඊට පස්සේ මේ can වලට apostrophe t ඒ කියන්නේ මේක can කරලා දෙවනි කොටස හදලා තියෙනවා. ඒකෙන් තමයි මේ නේද කියන අදහස දෙන්නේ. Okay, so this is number 2, part 2, දෙවනි කොටස. Right? එතකොට ඔයාට මෙතන දෙන අදහස තමයි you can work, can't you? ඔයාට වැඩ කරන්න පුළුවන් නේද? එතකොට ඔයා කොහොමද අහන්නේ නම් ඔයාට එන්න පුළුවන් නේද? එනවට වැඩ කරනවට තමයි work. මෙන්න මෙයා වෙනස් වෙන්න ඕන. right? මේ වෙනකොට වෙන ක්‍රියාපදයක් දාන්න පුළුවන්. ඔයාට එන්න පුළුවන් නේද? එනවට එහෙනම් come. දැන් ඔයා අදහස කියන්නේ you can come, can't you? You can come, can't you? ඔයාට එන්න පුළුවන් නේද? ඔයාට යන්න පුළුවන් නේද? You can go, can't you? You can go, can't you? ඔයාට යන්න පුළුවන් නේද? ඔයාට හිතන්න පුළුවන් නේද? You can think, can't you? සමහරවිට අපි කියන අනේ කට්ටියට ඔයාට හිතන්න පුළුවන් නේ. You can think, can't you? දැන් ඔයාට මේ can't කියන එක can't කියලා ප්‍රනවුන්ස් කරලා හුරු වෙති ටිකක්. ගොඩක් හුරු ඇත්තේ can't කියලා ප්‍රනවුන්ස් කරලා කමක් නැහැ. can't කියලා කියවෙන්නේ නැත්නම් can't කියලා කියන්නේ. You can advise, can't you? ඔයාට අවවාද කරන්න පුළුවන් නේද? ඔයාට අවවාද කරන්න පුළුවන් නේද? එතකොට නේද කියන කොටස තමයි මේ හැදෙන්නේ. ඕකේ දෙවෙනි කොටස. ඔයාට නටන්න පුළුවන් නේද? You can dance, can't you? You can dance, can't you? ඔයාට නටන්න පුළුවන් නේද? ලස්සන නටන්න පුළුවන් කෙනෙක් ටිකක් සයිඩ් වෙලා ඉන්නවා. ඔයා යාගාවට ගිහිල්ලා අහනවා ඔයාට නටන්න පුළුවන් නේද? You can dance, can't you? ඔයාට නටන්න පුළුවන් නේද? එතකොට ලස්සනට ගීත ගායනා කරන්න පුළුවන් කෙනෙක් සයිඩ් වෙලා ඉන්නවා ගීත ගායනා කරන්න නැතුව. සමහරට එයා අවස්ථාවක් ඉල්ලන්න ලැජ්ජාවෙන් ඉන්නත් පුළුවන්. ඉතින් ඔයාට කියන්න ඕනේ මේ ඔයාට sing කරන්න පුළුවන් නේද? You can sing, can't you? You can sing, can't you? ඔයාට sing කරන්න පුළුවන් නේද? ඔයාට වේගෙන් දුවන්න පුළුවන් නේද? ඔයාට වේගෙන් දුවන්න පුළුවන් නේද? You can run fast, can't you? You can run fast, can't you? ඔයාට වේගෙන් දුවන්න පුළුවන් නේද? ඔයාට පුළුවන් නේද මට උදව් කරන්න? එතකොට ඔයාට පුළුවන් මට උදව් කරන්න. You can help me නේද? Can't you? You can help me, can't you? ඔයාට පුළුවන් නේද මට උදව් කරන්න? ඔයාට රෙදි හොදන්න පුළුවන් නේද? සමහරට ඔයා අසනීප වෙලා ඔයා කියන ඔයාගේ හස්බන්ඩ්ට ඔයාට රෙදි ටික හොදන්න පුළුවන් නේද? You can wash clothes, can't you? You can wash clothes, can't you? ඔයාට රෙදි හොදන්න පුළුවන් නේද?
ඔයාට රෑ කෑම සූදානම් කරන්න පුළුවන් නේද? රාත්‍රී ආහාරය සූදානම් කරන්න පුළුවන් නේද? You can prepare dinner, can't you? You can prepare dinner, can't you? ඔයාට රෑ කෑම සූදානම් කරන්න පුළුවන් නේද? ඔයාට drive කරන්න පුළුවන් නේද? ඔයාට drive කරන්න පුළුවන්. හැබැයි ඔයා කොහේ හරි යද්දී ඔයාට ටිකක් මහන්සි. ඔයාට අනිත් කෙනාගෙන් අහනවා ඔයාට drive කරන්න පුළුවන් නේද? ඔයාට drive කරන්න පුළුවන් නේද? You can drive, can't you? You can drive, can't you? ඔයාට drive කරන්න පුළුවන් නේද? ඔයාට පුළුවන් නේද මාව තේරුම් ගන්න? You can understand me? තේරුම් ගන්න? You can understand me, can't you? You can understand me, can't you? ඔයාට පුළුවන් නේද මේ garden එක clean කරන්න? You can clean the garden, can't you? You can clean the garden, can't you? ඔයාට ගෙවත් එහෙම නැත්නම් garden එක clean කරන්න පුළුවන් නේද? You can clean the garden, can't you? ඔයාට පුළුවන් නේද මස් කපන්න? ඔයා මස් ටිකක් ගෙනල්ලා උයන් හදද්දී ඔයා කලින් හරි ගෙදර ඉන්න කෙනෙක් අහනවා මේ ඔයාට මස් කපන්න පුළුවන් නේද? You can cut meat, can't you? You can cut meat, can't you? ඔයාට තේ ටිකක් හදන්න පුළුවන් නේ? You can prepare some tea, can't you? Prepare වෙනකොට make දාන්නත් පුළුවන්. You can make some tea, can't you? ඔයාට තේ ටිකක් හදන්න පුළුවන් නේද? ඔයාට ගෙදර වැඩ ටික කරන්න පුළුවන් නේද? ගැටලුවක් නැහැනේ. You can do homework, can't you? You can do homework, can't you? ඔයාට ගෙදර වැඩ ටික කරන්න පුළුවන් නේද? Okay? Right. ඉතින් මේ විදිහට යමක් කරන්න පුළුවන් නේද? ඊළඟ කාරණේ තමයි මෙතන මේ you වෙනුවට you කියන වචනේ වෙනුවට අපිට ඕනම නාම පදයක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි ඒ නාම පදයට අනුව මෙයා වෙනස් වෙන්නත් ඕනේ. දැන් අපි හිතුවොත් මෙතෙන්ද she දාන්න. ඇයට වැඩ කරන්න පුළුවන් නේද? එතකොට she can work, can you නෙමෙයි you වෙනුවට මෙතෙන්ට she. අන්න එහෙම වෙනස් කරන්න ඕනේ. අපි උදාහරණයක් විදිහට කිව්වොත් එහෙම ඇයට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නේද? She can work වෙනකොට speak English, can she? මෙතෙන්ට sheම තමයි එන්න ඕනේ. ඒක her බවට එහෙම පත් වෙලා වෙනස් වෙන්නේ නැහැ. මේක තව කොටස් ඉස්සරහට මම ඔයාලට දෙන්නම්. මේ අද සරලවම මේ කොටස උගන්වන්නේ. මේක ගොඩාක් සංකීර්ණ කරගන්න යන්න එපා. ඕකේ? දැන් හැබැයි පොඩි වෙනසක් මෙතන වෙනවා. අපි කිව්වොත් එහෙම නිමල්ට වැඩ කරන්න පුළුවන් නේද? ඔන්න ප්‍රශ්නයක්. නිමල් can work, can නිමල් නෙමෙයි. නිමල් කියන්නේ පිරිමි කෙනෙක්. එහෙනම් මෙතෙන්ට එන්නේ he. නිමල් can work, can he. you නෙමෙයි he. right? නිමල් ඉන්නේ නැහැ. right? නිමල් can work, can't he. නිමල්ට වැඩ කරන්න පුළුවන් නේද? එහෙනම් නයනට ගීත ගායනා කරන්න පුළුවන් නේද? නැත්නම් නයනට sing කරන්න පුළුවන් නේද? දැන් නයනට sing කරන්න පුළුවන් නම් නයනා can sing, can't නයන නෙමෙයි. නයන කියන්නේ කාන්තාවක්, ගැහණු කෙනෙක්. ඒතර ඕනම ගැහණු කෙනෙක් හඳුන්වන පොදු නම තමයි she. නයනා can sing, can she. අන්න ඒ විදිහේ වෙනස්කම් මේකේ කරන්න පුළුවන්. ඕකේ? ඒ නිසා මේ ටික හරි. මම මේ දැන් පැහැදිලි කරපු මේ ටික හරි. අඩුම ගානේ you පාවිච්චි කරලා හරි. මේ ටිකත් එක්ක ප්‍රැක්ටිස් කරන්න හුරු වෙන්න. එතකොට කිසි ගැටලුවක් නැහැ. මේවා හරි සරලව ලේසියෙන් ගන්න පුළුවන්. මොකද මේකේ තව කොටස් ගොඩක් තියෙනවා. ඕකේ? තව කොටස් ගොඩක් තියෙනවා. ඒ ඔක්කොම මම එක එක වීඩියෝ එකකින් ඔයාලට පැහැදිලිව උගන්වන්නම්. දැනට මේ can පාවිච්චි කරලා
කතා කරන මේ කොටස් ටික ඔලුවට දාගන්න අපි තව උදාහරණ ටිකක් සාකච්ඡා කරලා බලමු. right? එයාලට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන් නේද? එයාලට නම් they can play cricket. can't I they කියන වචනේ අවසානටත් එන්න ඕනේ. they can play cricket. can't they? they can play cricket. can't they? එයාලට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුළුවන් නේද? ඔයාට ලියුම් ලියන්න පුළුවන් නේද? You can write letters, can't you? ඔයාට ලියුම් ලියන්න පුළුවන් නේද? You can write letters, can't you? ඔයාට ලියුම් ලියන්න පුළුවන් නේද? ඔයාට පීනන්න පුළුවන් නේද? ඔයාට පීනන්න පුළුවන්. You can swim. නේද? can't you? You can sing, can't you? ඔයාට පීනන්න පුළුවන් නේද? ඔයාට බයිසිකල් පදින්න පුළුවන් නේද? You can ride bicycles. You can ride bicycle, can't you? You can ride bicycle, can't you? ඔයාට bicycle පදින්න පුළුවන් නේද? right? එහෙනම් මේ නේද කියන පැටර්න් එකත් එක්ක යමක් කරන්න පුළුවන් නේද? යන්න පුළුවන් නේද? එන්න පුළුවන් නේද? ඔයාට උදව් කරන්න පුළුවන් නේද? ඒ නේද කියන විදිහට සිංහලෙන් අදහස අවසන් වෙන පැටර්න් එක අපි ඉංග්‍රීසි වලින් කතා කරන්නේ මේ ක්‍රමයෙන්. මේකේ තවත් වීඩියෝස් ඉදිරියට තියෙනවා කිව්වා. ඒ දේවල් වලින් ඔයාලට තවත් මේක හොඳින්ම තේරුම් ගන්න පුළුවන් වෙයි. දැනට මේ කොටස් ටික හොඳින් පුහුණු වීම කරලා කටහුරු වෙලා නැවත නැවත ඒවා භාවිතා කරලා කතා කරන්න පුරුදු වෙන්න. right? okay, so let's meet with another video like this. So goodbye.